ලොකු ළමයි දන්නේ. පුතාට පුළුවන් ද ඕක වීඩියෝස් කරන්න? සාකේස් ගැන තමයි මම කතා කරන්නේ. සාකේස්ගේ ජීවිතය ගැන තමයි අද කතා කරන්නේ. අපිට කොහොමද එයාගේ ජීවිතේ අපිට අනීති වෙන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්නේ. ගොඩාක් මේකේ වචන ටිකෙන් කෙටි කරලා මම දැන් සාකේස්ගේ ජීවිතේ බැලුවොත් සාකේස් දෙවියන් වහන්සේව දකින්න හරි ආස කෙනෙක්. දෙවියන් වහන්සේ ගොඩාක් ආස කෙනෙක් තමයි සාකේස් කියන්නේ. මේ සාකේස්ගේ ජීවිතේ සාකේස් පොඩි නිසා කොට නිසා ඒ සාකේස් දෙවියන් වහන්සේ බලන්න දකින්න එයාට අර මිනිස්සු අතර යන්න අමාරුයි. අමාරු නිසා ඒ සාකේස් මොකද කරේ? සාකේස් අර වල් අත්තික්ක ගහකට නැග්ගා. වල් අත්තික්ක ගහකට නැගලා සාකේස් එතන හිටපු සාකේස් ඒ වල් අත්තික්ක ගහකට නැග්ගා පස්සේ දෙවියන් වහන්සේ එනකොට දෙවියන් වහන්සේ එතනදී නවතිනවා. නැගලා කියනවා සාකේස් කියලා එයාට කතා කරනවා. එයා බයින ඊට පස්සේ සාකේස්. සාකේස් එයා ලොකු බදු අය කරන කෙනෙක්. අයුත්තෙන් ගන්න අය කරන කෙනෙක් තමයි එයා. ජීවිතේ එයා බැලුවොත්. එහෙම ගත්ත මනුස්සයා දෙවියන් වහන්සේ තුල ඒ ඒ නැග සාකේස් ඒ ගහෙන් බැහැලා බැහැලා අරගෙන බැස්සන් පස්සේ ඊට පස්සේ දෙවියන් වහන්සේ කියනවා ඔයා ගෙදරට මං නවාතැන් ගන්න එනවයි කියලා. ඒ නවාතැන් ගත්තන් පස්සේ සාකේස් කෑමට ආර ඒ කෑම කන වෙලාවේදී දෙවියන් වහන්සේ ඉදිරියේ එයා සාකේස් සිත හැරෙනවා. දෙවියන් වහන්සේ ඉදිරියේ. දෙවියන් වහන්සේ ඉදිරියේ එයා සිත හැරෙනවා මං අලුතෙන් ගත්තට හතර ගුණයක් තියෙනවා. මං ගත්ත දේවල් එයා අර මිනිස්සුන්ගෙන් ගත්ත අලුතෙන් ගත්ත අපි ඒ ගත්ත සාකේස් එයාම සිත හැරුණා වගේ අපි අද දෙවියන් වහන්සේ ඉදිරියේ අවංකව අපි දෙවියන් වහන්සේට කියමු. අපි කාගෙන් අලුතෙන් ගත්තොත් අපි කාගෙන් හරි වැරැද්දක් වුණා නම් අපි සමාව ඉල්ලමු. අද දවසේ ඒ දෙවියන් වහන්සේ ඉදිරියේ අපි අවංකව අපි හැම වෙලාවෙම අපි අවංක වුණොත් දෙවියන් වහන්සේ ඉදිරියේ දෙවියන් වහන්සේ අපිට ඒ අපිට පාපෙට කමාවක් අපිට දෙවියන් වහන්සේ දෙනවා. අපේ වැරැද්දක් අපේ අතින් වුණාම දෙවියන් වහන්සේ ඉදිරියට ගියාම දෙවියන් වහන්සේ අපිට සමාව දෙනවා. නේ? මොකද පුංචි පොඩි ළමයි පවා අපි අද දවසේ දෙවියන් වහන්සේ ඉදිරියේ අපිම සිත හැරෙ දෙවියන් වහන්සේට කිව්වොත් අනේ මං මේ අතින් මෙයාගේ මට වැරැද්දක් වුණා. අර සාකේස් වගේ මං සිත හැරුණා නම් හොඳයි නේද? ආ අද මේ දේශනාව මං මගේ ජීවිතේට මං දාගත්ත ඇයි මට මේකෙන් බලපෑමක් වුණා. මගේ ජීවිතේට මං කරපු වැරදි හැමදේම මේ දෙවියන් වහන්සේ තුලින් මාව වෙනස් වුණා. දෙවියන් වහන්සේ තුලින්. ඒ සාකේස් වෙනස් වුණා වගේ අද අපි ඉදිරියේ සාකේස් වෙනස් වුණා වගේ අද අපි වෙනස් වෙන්න ඕනේ. හලෙලූයා. වෙනස් වෙන්න ඕනේ. අපි දේවචනේ එච්චරයි. වෙනස් වෙන්න සාකේස්ගේ ජීවිතේ වගේ අපි වෙනස් වුණොත් වෙනස් අපි යන ඉදිරිය ගමනට ඒක හොඳයි. දෙවියන් වහන්සේට අපි කියමු ඇස් වහගෙන අපි කියමු දෙවියන් වහන්සේ ඉදිරියේ අපි සාකේස් සිත හැරුණා වගේ සාකේස් අලුතෙන් ගත්තා වගේ අනේ අපිට අපේ ජීවිතේ අපි හදාගන්න අපේ ජීවිතය හැඩගස්සන්න දෙවියන් වහන්සේ ඉදිරියේ යන්න. පුංචි මොහොතක්. ස්වාමීනි වටිනා ජීවිතේ මට අද ජීවිතේ වෙනස් වුණා වගේ මට අද ස්වාමී අපි තමයි හැටියට මගේ ආදරය ස්වාමීන් වහන්සේ අපේ ජීවිතේ තුළ මගේ ආදරය ස්වාමීන් වහන්සේ ඉදිරියේ වැරැද්දක් වුණා ස්වාමීන් වහන්සේ ඒ ස්වාමීන් අපි සමාව දෙන මගේ ආදරය ස්වාමීන් වහන්සේ ඒ ස්වාමීන් අපේ ළමයි ඉදිරියේ මගේ ආදරය ස්වාමීන් වහන්සේ. ජීවිතේ. හැමෝටම මගේ ආදරේ ස්වාමීන් වහන්සේ, ඔබගේ ඉදිරියේ මගේ ආදරේ ස්වාමීන් අපි පුංචි මේ ජාතියට මගේ ආදරේ ස්වාමීන් වහන්සේ, ඒ මගේ ආදරේ යේසුනි, ඒ සාකේ ස්වාමීන් වහන්සේ, අපේ සිත අපේ ගත මගේ ආදරේ ස්වාමීන් වහන්සේ, අපි ඔබගේ ඉදිරියේ විරුද්ධ වෙනවා මගේ ආදරේ ස්වාමීන් වහන්සේ. පුංචි පාපයක් පුංචි වැරැද්දක් අපි ජීවිතවල ස්වාමීන් වහන්සේ සමාව අරගෙන මගේ ස්වාමීන් නිසා අපි ළමයි හැටියට අද දවසේදී කිව්ව දවසේ නිසා ස්තුති කරමින් ඔබ ගේම අද දේව වචනයත් මේ කාලයක් ප්‍රාර්ථනා ජීවමාන.